Hi, welcome to Royce Teacher's YouTube channel. ඔන්න අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ සිරිතක් වශයෙන් කරන සිද්ධ වෙන දෙයක් ගැන අපි කොහොමද ප්‍රශ්නයක් අහන්නේ කියලා. ඉතින් ඔයාලා අද නම් මගේ වීඩියෝ එකක් මුලටම බලන්නේ. වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. බලලා හොඳයි කියලා හිතෙනවා නම් subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න, share කරන්න. හරි එහෙනම් අපි වීඩියෝ එකට යමු. සිරිතක් වශයෙන් කරන සිද්ධ වෙන දෙයක් ගැන ප්‍රශ්නයක් අහනකොට අපි පාවිච්චි කරන්නේ do does. හොඳට මතක තියාගන්න do does. එතකොට අපි do යොදන්නේ I ඇතුළු සියලුම බහුවචන නාමපද සමග. do යොදන්නේ I ඇතුළු සියලුම බහුවචන නාමපද සමග. does යොදන්නේ I හැර සියලුම ඒකවචන නාමපද සමග. does I හැර සියලුම ඒකවචන නාමපද සමග. එතකොට අපිට ඔහු ගැන ප්‍රශ්නයක් අහන්න ඕනොත් ඔහු නම් he කියන්නේ ඒකවචන. එහෙනම් does he ඇය ගැන ප්‍රශ්නයක් අහන්න වුණොත් does she. අපි ගැන ප්‍රශ්නයක් අහන්න වුණොත් අපි කියන්නේ බහුවචන. එහෙනම් do we. I එක මං කියන්නේ do යොදන්නේ. එහෙනම් do I. මම ගැන ප්‍රශ්නයක් අහන්න නම් do I. ඔවුන් ගැන ප්‍රශ්නයක් අහනවා නම් do they. අපි කාගේ හරි නමක් කියලා ප්‍රශ්නයක් අහනවා නම් an. ඒ කියන්නේ එක්කෙනෙක් ඒක වචන. එහෙනම් does an. අම්මා ගැන නම් does mum. ළමයි ගැන ප්‍රශ්නයක් අහනවා නම් do children. අන්න ඒ වගේ. එතකොට අපි අහනවා මෙහෙම. ඔයා ඉන්නේ නගරයකද ජීවත් වෙන්නේ? ජීවත් වෙනට අපි කියනවා live කියලා. ඔයා ජීවත් වෙන්නේ නගරයකද? ඔයා ගැන ප්‍රශ්නයක් අහනවා නම් මොකක්ද do you. you කියන්නේ ඔබ ඔබලා කියන තේරුම. එතකොට අපි you ගන්න ඉංග්‍රීසි භාෂාවේ බහුවචනයක් විදිහට. එහෙනම් do you live in the city. ඔයා ජීවත් වෙන්නේ නගරෙද? do you live in the city. ඔයා ජීවත් වෙන්නේ නගරෙද? do you live in the city. ඔයා ජීවත් වෙන්නේ ගමේද නැත්නම් පිටිසරද? do you live in the countryside. ඔයා ජීවත් වෙන්නේ පිටිසරද නැත්නම් ගම්බදවද? ඇය ඉංග්‍රීසි කතා කරනවද? මේ සිරිතක් වශයෙන් සාමාන්‍යයෙන් වෙන දෙයක්. ඇය ඉංග්‍රීසි කතා කරනවද? ඇය නම් she. එහෙනම් ඒක වචන. එතකොට අපි යොදන්නේ does she කතා කරනවට speak කියනවා. එහෙනම් does she speak English. ඔහු දෙමළ කතා කරනවද? එහෙනම් දන්නවා does he speak Tamil. ඔහු දෙමළ කතා කරනවද? ඔයා උදේම අවදි වෙනවද? ඔයා උදේම අවදි වෙනවද? අවදි වෙනවට වචනේ wake up. එහෙනම් do you wake up early. ඔයා උදේම අවදි වෙනවද? ඔහු දුම්බනවද? ඔහු දුම්පානය කරනවද? දුම්පානය කරනට අපි කියනවා smoke. does he smoke. ඔහු දුම්පානය කරනවද? does he smoke. ඔහු දුම්පානය කරනවද? අපිට අහන්න උනත් ඇයි එයා දුම්පානය කරන්නේ? ඇයි නම් වචනේ why does he smoke. ඇයි ඔහු දුම්පානය කරන්නේ? බබා චූදානවද රැට ඇඳේ? අපි අහනවා බබා රැට ඇඳේ චූදානවද? බබා චූදානවට මං කව වචනේ pee. කලින් වීඩියෝස් වල මං කියලා දීලා තියෙනවා. එහෙනම් does baby pee on the bed at night. does baby pee. බබා චූදානවද? on bed ඇඳේ at night රැට. does baby pee on bed at night. බබා රැට ඇඳේ චූදානවද? does baby pee on bed at night. ඔයා මාව දන්නවද? අපි අහනවා ඔයා මාව දන්නවද? අපි අහනවනේ do you know me. දන්නවනම් වචනේ know. do you know me. ඔයා මාව දන්නවද? do you know me. ඔයා ඇයව දන්නවද? do you know her. ඔයා ඇයව දන්නවද? නැත්නම් ඒගොල්ලන් ඔයාව දන්නවද? do they know you. ඇය ඔයාව දන්නවද? ඇය නම් she නම් does එන්නේ. does she know you. ඇය ඔයාව දන්නවද? බලන්න හරිම ලේසි. ඔහු හොඳට උගන්වනවද? අපිට සමහරවිට අහන්න ඔහු හොඳට උගන්වනවද? උගන්වනවට වචනේ teach. does he teach well.
does he teach well? ඔහු හොඳට උගන්වනවද? does he teach well? ඔහු මත්පැන් පානය කරනවද? මත්පැන් පානය කරන මත්පැන් වලට අපි ඇල්කොහොල් කියනවා. ලික කියලාත් කියනවා. මෙතන අපි යොදමු ඇල්කොහොල්. එහෙනම් does he drink alcohol? does he drink alcohol? ඔහු මත්පැන් පානය කරනවද? does he drink alcohol? ඔහු මත්පැන් ගන්නවද? does he take liquor? කියන්න පුළුවන්. does he take liquor? does he take liquor? ඔයා පියානෝව වාදනය කරනවද? ඔයා පියානෝව වාදනය කරනවද? ඔයා පියානෝක සෙල්ලම් කරනවද? අපි අහනවනේ. එහෙනම් කොහොමද අහන්නේ? Do you play the piano? Do you play the piano? Do you play the piano? ඔයා පියානෝව වාදනය කරනවද? Do you play the guitar? ඔයා ගිටාර් එක වාදනය කරනවද? Do you play the guitar? ඔයා ගිටාර් එක වාදනය කරනවද? අන්න ඒ වගේ. එහෙම නැත්නම් ඔහු ගිටාර් එක ප්ලේ කරනවද? Does he play the guitar? ඊළඟ ඒක වචනේ නම් does he play the guitar? ඔහු ගිටාරය වාදනය කරනවද? තාත්තා හැම මාසෙම කොළඹ යනවද? නැත්නම් මාසෙකට වතාවක් කොළඹ යනවද? හැම මාසෙම කිව්වොත් every month, මාසෙකට වතාවක් කිව්වොත් once a month. එහෙනම් does your dad go to Colombo once a month? does your dad කිව්වොත් singular ඒක වචනේ. එහෙනම් does your dad go to Colombo once a month? තාත්තා මාසෙකට වතාවක් කොළඹ යනවද? නැත්නම් හැම මාසෙකම නම් does your dad go to Colombo every month? does your dad go to Colombo every month? තාත්තා හැම මාසෙම ඔයාගේ තාත්තා හැම මාසෙම කොළඹ යනවද? ඔහු පාඩම් වැඩ අතපසු කරනවද? ඔහු පාඩම් වැඩ අතපසු කරනවට අපි කියනවා neglect. එහෙනම් does he neglect his studies? ඔහුගේ පාඩම් වැඩ අතපසු කරනවද? does he neglect his studies? does he neglect his studies? ඔහුගේ පාඩම් වැඩ අතපසු කරනවද? ඔයා කිරිපැණි වලට කැමතිද? ඔයා ආසද කිරිපැණි වලට? කිරිපැණි curd and honey. Do you like curd and honey? Do you like curd and honey? ඔයා curd and honey ඒ කියන්නේ කිරිපැණි වලට කැමතිද? Do you like curd and honey? ඔහු අයිස්ක්‍රීම් වලට කැමතිද? Does he like ice cream? Does he like ice cream? ශ්‍රී ලංකාව පිටරට වලට තේ අපනයනය කරනවද? Does Sri Lanka export අපනයනය කරනවා? Does Sri Lanka export tea to foreign countries? Does Sri Lanka export tea to foreign countries? ශ්‍රී ලංකාව පිටරට වලට තේ අපනයනය කරනවද? ඇය බොරු කියනවද? බොරු කියනට මම කියලා දීලා තිනවා කලින් tell lies. Does she tell lies? Does she tell lies? ඇය බොරු කියනවද? Does she tell lies? මේ කිකිලියෝ බිත්තර දානවද? අපිට අහන්න වෙන මේ කිකිලියෝ බිත්තර දානවද? බිත්තර දානවට අපි කියනවා lay eggs. එහෙනම් do these hens lay eggs? Do these hens lay eggs? Do these hens lay eggs? මේ කිකිලියෝ බිත්තර දානවද? Do these hens lay eggs? ඔයාගේ සිස්ටර් ඔයාගේ සහෝදරිය පරිවර්තන කියවනවද? එහෙනම් does your sister read translations? Does your sister read translations? ඔයා නිතරම ෆිල්ම්ස් බලනවද? නිතරම often. Do you often watch films? නැත්නම් movies? Do you often watch movies? Do you often watch movies? ඊළඟට අපිට මේවා ඉස්සරහට where, when, what ඔය වගේ දේවල් යොදන්න පුළුවන්. අපි කියනවා where do you live? Do you live? ඔයා ජීවත් වෙනවද? Where do you live? ඔයා කොහෙද ජීවත් වෙන්නේ? Where do you live? ඔයා කොහෙද ඉන්නේ? Where do you live? ඔයා කොහෙද ජීවත් වෙන්නේ? ඒගොල්ලන් කොහෙද ඉන්නේ? ඒගොල්ලන් කොහෙද ජීවත් වෙන්නේ? Where do they live? Where do they live? ඒගොල්ලන් කොහෙද ජීවත් වෙන්නේ? ඇය ජීවත් වෙන්නේ කොහෙද ඇහුවොත් where does she live? Where does she live? ඇය කොහෙද ජීවත් වෙන්නේ?
ඔයා සාමාන්‍යයෙන් මොනවාද කන්නේ උදේ ආහාරයට? ඔයා මොනවාද උදේ කෑමට කන්නේ? What do you eat for breakfast? What do you eat for breakfast? ඔයා උදේ කෑමට මොනවාද කන්නේ? ඔයා කොහේ ඉඳලාද එන්නේ? අපිට අහන්න වෙනවා කොහේ ඉඳලාද එන්නේ? Where do you come from? Where do you come from? ඔයා කොහේ ඉඳලාද එන්නේ? Where do you come from? And කොහෙද වැඩ කරන්නේ? Where does and work? Where does and work? And කොහෙද වැඩ කරන්නේ? ඔහු මොනවද කරන්නේ? What does he do? What does he do? ඔහු මොනවද කරන්නේ? ඇයවා මේ තරම් සල්ලි ගොඩක් වැය කරන්නේ මත්පැන් වලට. ඇයවා මේ තරම් සල්ලි ගොඩක් බලන දිගයි වගේ වාක්‍යය. ඇයවා මේ තරම් සල්ලි ගොඩක් මත්පැන් වලට වියදම් කරන්නේ. එහෙනම් ඉස්සෙල්ලම අපි හොන්නේ ඇයවා වියදම් කරන්නේ. Why do you වියදම් කරනකොට අපි කියන spend. Why do you spend? ඇයවා වියදම් කරන්නේ this much money මේ තරම් මුදලක්. This much money on liquor. On liquor මත්පැන් වලට. Why do you spend this much money on liquor? ඇයවා මෙච්චර මුදලක් මත්පැන් වලට වැය කරන්නේ. ඇයවා කාලය නාස්ති කරන්නේ. waste කියනවා අපි නාස්ති කරනවට. Why do you waste time? Why do you waste time? ඇය කාලය නාස්ති කරන්නේ කිව්වොත් why does she waste time? Why does she waste time? කොහෙද ඔය හැමදාම හවසට යන්නේ? ඔහු කොහෙද හැමදාම හවසට යන්නේ අපි අහනවා. Where does he go every evening? Where does he go every evening? හරි. මං හිතනවා දැන් ඔයාලට තේරෙන්නේ නැති. අපි සිරිතක් වශයෙන් හොඳට මතක තියාගන්න සිරිතක් වශයෙන් කරන සිද්ධ වෙන දෙයක් ගැන කියනකොට තමයි අපි මේ වාක්‍ය රටාව උපයෝගී කරගන්නේ. ඉතින් මේ ටික හොඳට ප්‍රැක්ටිස් කරලා තියාගන්න. මං ඔයාලට තවත් පහසු ලෙසන් එකක් අරගෙන ඊළඟ වීඩියෝ එකකින් මුණ ගැහෙන්නම්. හැබැයි subscribe කරේ නැත්නම් මගේ channel එක තාම subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න, share කරන්න. Okay, thanks.